මේ අවුරුද්ද නම් හරිම ඉක්මනට යනවා. ඕ ලෙවලුත් ඉවර වුණා ගිය අවුරුද්දේ. අම්බෝ එතකොට වෙච්ච දේ තාම මතකයි. අම්බෝ බඩාගේ තාත්තා ඌට ගැහුවා. අම්බෝ. අඩේ උක්කු. අඩේ උක්කු මල කෙළියක් වෙලා තියෙන්නේ. ඇයි බං මොකද වෙලා තියෙන්නේ? අඩේ උක්කු අන්න ඒ ලෙවල් රිසල්ට් එනවලු අම්බෝ. අඩෝ මං නම් මාර බයයි බං. අයියෝ ඕකට නම් උඹ ඔච්චර බය වෙලා ඉන්නේ. මං නම් බය නෑ බං. මං නම් 100 ෂුවර්. මං ඒ ලෙවල් වලට ඒ තුනයි. ඈ? බොටි බං. එතකොට උඹට කොහොමද ඒ තුනක් එන්නේ? තාම ඒ ලෙවල් රිසල්ට් ආවේ නෑනේ. නෑ නෑ බං මං අනුමාන කරනවා. මට 100ක් ෂුවර් බං. අඩෝ මමත් කොපි කරේ උඹෙන් බං. අඩෝ මමත් පාස් වෙන්නේ නැති නේ බං. හැබැයි බං මම ෆේල් වෙලා උඹ පාස් වුණොත් නම් උඹ මට බොරු උත්තර කියලා මාව රැවට්ටුවා කියලා තමයි කියන්න තියෙන්නේ ඈ. උඹ කොහෙද යකෝ මගෙන් බැලුවේ? උඹ මගෙන් බැලුවේ ප්‍රශ්න දෙකයිනේ. ඒ හින්දා මට කියන්න බෑ. හැබැයි මම නම් ඒ තුනම ගහනවා මේ පාර කොහොම හරි. හැබැයි ඉතින් උඹත් ඒ ලෙවල් ෆේල් වුණොත් උඹටත් වෙන්නේ අර බඩාට වෙච්ච දේම තමයි. ආ හරි හරි. එහෙනම් මං යන්නම් අපි හම්බෙමුකෝ. හැබැයි බං මං ඒ ලෙවල් ෆේල් වෙලා තිබ්බොත් අපේ තාත්තා කිව්වා බං මගේ ෆෝන් එක අරගෙන පොළේ ගහලා මාව මරාගෙන කනවා කියලා බං. ආ උඹලා තාත්තා එහෙමත් කිව්වොත් එහෙනම් එහෙම කරයි නේ. අර පලයන් මෙක්සිකන් හැංගෙන් දොර යන්න. හ්ම් මං ඔයාලා යන්න. හ්ම්. හ්ම්. ඔව් පලයන් පලයන්. ඔය යන ගමන් ගහන මූණ හොදගෙනත් පලයන් ඈ. ඌ කොහොමද ෆේල් නැති. හ්ම් මං කියපු උත්තර දෙක අතර බොරු ඒවනේ කිව්වේ. යකෝ මූ තාම නෑනේ ගෙදර ආවේ. දැන් ආපු දැන්කෝ. හ්ම් ඕක ආයෙ ලෙවල් ෆේල් වෙලා තිබ්බොත් ඕක මං එහෙ පට්ට ගහනවා ගෝතයා. හ්ම් ඒ ඇස්සේ මූට කොච්චර කිව්වත් අර කපුටු කූඩු වගේ තියෙන ජරා කොණ්ඩේ කපා ගන්නේ. මන්ද මානසික හිකනෙක් වගේ හැටි. තාත්තේ මම ගෙදර ආවා. ආ තෝ ආවද කාලා කන්නියෝ? මොනවද මෙච්චර වෙලා කරේ? මෙන්න දැන් නිවුස් වල කිව්වා. ඒ ලෙවල් රිසල්ට් වල කියලා. යමන් ගිහලා ඒ ලෙවල් රිසල්ට් බලමු. හ්ම් යමු. වරෙන්. කෝ ඉක්මනට දාපන්කෝ ඕක. පොඩ්ඩක් ඉන්න අනේ මේක ලෝඩ් වෙනවා. දැන් ලංකාවේ කී දෙනෙක් මේක බලනවද අනේ? ආ ඔන්න ආවා බලා ගන්නකෝ. කෝ එහාට යනවකෝ එහෙනම් මට ඕක බලා ගන්න. ආරට්ට සූරට්ට අයියලාගේ වල්ල කැඩි කැඩි ඇස් සතු මාව පාස් කරලා දෙන්න දෙයියනේ ඒ ලෙවල්. ආ අඩේ පුතේ උඹට ඒකයි බී දෙකක් තියෙනවා. උඹ ලංකාවේ දෙවෙනියා. අඩෝ මට උඹ ගැන සතුටුයි පුතේ. ඈ? ඔව් මගේ පුතේ. එහෙනම් උඹ අර ඉල්ලපු ට්‍රේල් බයික් එක හෙට වෙද්දි උඹ අපේ මිදුලේ තියෙයි. ඊට මොකද තාත්තා අනේ දැන් ගිහලා අරගමුකෝ. නෑ පුතා හෙටම ගමු. ඔයා දැන් ගිහිල්ලා යාළුවෝ හම්බෙලා එන්න. ඒගොල්ලෝගේ රිසල්ට් එක කොහොමද දන්නේ නෑනේ. හා තාත්තේ. ආ එළ කිරි මං තමයි වැඩ්ඩා. බුදු අම්බෝ මෙන්න අම්මා ගානෝ. ඒ ඔක්කොම උඹ ඔය කොහෙද දුවන්නේ? අඩේ මට ඒ ලෙවල් වලට W තුනයි. මල කෙළියයි යකෝ. අම්මා ගහන්න පන්නනවා. අයියෝ බුදු අම්බෝ. ඔහොම හිටපන් ඔක්කොම දුවන්න එපා. තොට මම ඉඳා. බුදු අම්බෝ අම්බෝ අම්මා ගහනෝ. කවුරු අම්මා බේරගන්න. පරයා. හොඳ වැඩේ ඔයාට. ඉස්තමද බගිනි ගුඩබඩි. බලමුකෝ අපි ලයික් 100ක් ඒද කියලා මේකට. මේක ලයික් 100ක් ආවොත් තවත් වීඩියෝ එකක් ළඟදීම බලාපොරොත්තු වෙන්න. ඉදිරියේදී තවත් වීඩියෝස් දානවා. Goodbye. ඩර ඩර ඩා..